ධම්මරක්ඛිත මැතිතුමත් එක්ක අපි ගත කරපු හැමෝටම අපි වෙන්න ඕනේ. අපි තීරණයක් ගත්තා මේ වෙසක් කාලය අර්ථවත් විදිහට ගත කරන්න ඔයාලා අමුතු දන්සලක් දෙන්න ඕනේ කියලා. සාමාන්‍යයෙන් අපි අයිස්ක්‍රීම් දන්සල්, කඩල දන්සල්, තරුවක් දන්සල් වගේ ඒවා දෙනවා, හැම තැනකම දෙනවා. හැබැයි ඒක ඒ මොහොත විතරක් හම්බ වෙනවා. අපි තීරණය ගත්තා මේ වෙසක් එකට ධම්මරක්ඛිත පදනම මගෙත් එක්ක ඔයාලා අත්දැක කරගෙන අපි දෙමු ෆිල්ටර්ස් රෝහලට. මේ මම අද ඉන්නේ බහරගම බණ්ඩාරනායක නේවාසික මධ්‍යස්ථාන පිළිකා සංගමයේ මෙහෙයන. එතනට අපි ෆිල්ටර් පහක් සවි කරන්න ඕන කියලා තීරණය කරලා ෆිල්ටර්ස් පහක් අපිට එකතු වුණා. හැබැයි පරිත්‍යාගශීලීන්ගේ තියෙන පරිත්‍යාගය මත අපිට දෙකක් වැඩිපුර එකතු කරගන්න පුළුවන් කමක් ලැබුණා. එතන එකක් තව මදි. නමුත් අපි ඒක මේ ආයතනයෙන් ඉල්ලගත දෙන්නම් කියලා හේතුව අපිට හතක් දෙන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා පහක් මෙහෙට දීලා දෙකක් අපි මූලික රෝහල.